යාළුවොත් එක්ක කපල් වලට බජට් විදියට කන්න පුළුවන් ප්ලේස් එකක් හොයනවා නම් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. ඉතින් අපිට දෙන්නෙක්ට රුපියල් 1000කින් 2000කින් හොඳට කන්න පුළුවන් බජට් ප්ලේස් එකක් හම්බුණා. තැන තමයි ගයිස් මවුන්ට් ලැවිනියා වල තියෙන ක්වාට්‍රෝ කැෆේ එක. මේක තියෙන්නේ ගයිස් හරියටම මවුන්ට් ලැවිනියා වල සිංගර් මෙගා එක එහා පැත්තේ. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බැලුවම මෙහෙම තමයි එයාලගේ ඉන්ටීරියර් එක ඩිසයින් කරලා තිබ්බේ. මෙතන කපල් එක්කට නිදහසේ ඇවිල්ලා බජට් විදියට කන්න පුළුවන් තැනක් විදියට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ගයිස් රුපියල් 330 ඉඳලා බන්ස් වර්ග මෙතන තියෙනවා. ඒ වගේම රුපියල් 450 ඉඳලා බර්ගර්ස් ගන්න පුළුවන්. මෙයාලගේ කෑම ප්‍රයිසස් ගොඩක් අඩුයි ගයිස්. මෙනු එකේත් ඔප්ෂන්ස් ගොඩක් ඉතින් අද අපි ගත්ත මෙයාලගෙන් loaded crispy and cheesy fries and crispy chicken burger. ඒ වගේම මෙයාලගේ ස්පෙෂල් ක්වාටර් බීෆ් සබ්මැරින් එක. මේක තමයි ගයිස් ක්‍රිස්පි චිකන් බර්ගර් එක. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳට චීස් ඇන්ඩ් චිකන් ඇඩ් වෙලා තියෙනවා. මේක උනේ රුපියල් 480ක් විතරයි. එච්චර ලොකු බර්ගර් එකක් ඒ ගානට හිතා ගන්නත් බෑ. ඒ වගේම මාරම රසක් තිබ්බේ ගයිස් මේ බර්ගර් එකේ. හොඳට ක්‍රිස්පි චිකන් ඒ වගේම චීස් ඇඩ් වෙලා තියෙනවා. මේක තමයි එයාලගේ loaded crispy chicken and cheesy fries එක. මේක වුණා රුපියල් 1250ක්. මේකෙත් හොඳට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඇන්ඩ් චිකන් ඇඩ් වෙලා තියෙනවා. ඒ වගේම චීස් උත් ඔයාලට පේනවා ඇති හොඳට ඇඩ් වෙලා තියෙනවා. හරිම අමාරුවෙන් තමයි මේකත් කෑවේ. මේක තමයි ගයිස් එයාලගේ බීෆ් සබ්මැරින් එක. මේක වුණා රුපියල් 850ක්. ඔයාලට පේනවා ඇති හොඳට බීෆ් ඇඩ් වෙලා තියෙනවා. මේකත් ඇත්තටම දෙන්නෙක්ට වගේ කන්න පුළුවන්. අපි ඊට පස්සේ ගත්ත චොක්ලට් මිල්ක් ෂේක් එකක්. ඒකත් වුණේ රුපියල් 450ක් විතරයි. අපි මේ ප්ලේස් එක ඇත්තටම ගයිස් හයිලි රෙකමන්ඩ් කරනවා. මොකද කෑම හරිම රසයි. ඒ වගේම බජට් විදියට ඔයාලට කන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ බීච් එක පැත්තට ගියා. අපිට චූටි බව යාළුවෙකුත් හම්බුණා. තවත් මේ වගේ බජට් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම් ගයිස්. බයි බයි.